අද මං ඉන්නේ දඹුල්ල නගර මැද්දේ. ඉතින් අද අපි ආවා ලයිෆ් රයිඩ් එක්ක දඹුල්ලේ බයික් පදින කොල්ලොත් එක්ක කතා කරලා ඒගොල්ලන්ගේ හීනෙට යන්න පාර කියලා දෙන්න. ගල්ෆ් ගේට් අපි ප්‍රථම වතාවටයි ලංකාවේ මේ වගේ දැවැන්ත සම්මුඛ පරීක්ෂණයක් පවත්වන්නේ. ඉතින් බයික් රයිඩර්ස්ලා බයික් වලට ආදරය කරන ඔයගොල්ලන්ට ජීවිතේ ජය ගන්න ආරාධනා කරනවා නොවැම්බර් මාසේ 15 වෙනිදා සෆායා හෝටල් පරිසරයට පැමිණෙන්න. ඇවිල්ලා බයික් රයිඩර් කෙනෙක් විදියට ඩුබායි ගිහිල්ලා තමන්ගේ රැකියා හීනය සැබෑ කරගන්න. දඹුල්ලේ මල්ලි කෙනෙක් ඉන්නවා බයික් රයිඩර් කෙනෙක් විදියට ඩුබායි ගිහිල්ලා තමන්ගේ හීනය සැබෑ කරගන්න කැමති. ඉතින් චාන්ස් එකක් හම්බුනොත් ඩුබායි ගිහිල්ලා බයික් රයිඩර් කෙනෙක් විදියට ලක්ෂ 3ක් විතර පඩියක් ගන්න මොකද හිතෙන්නේ? හිතෙන ඉතින් හොඳයි ඉතින්. දැන් අපේ සම්මුඛ පරීක්ෂණය තියෙනවා නොවැම්බර් 15 කොළඹ සෆායා හෝටල් පරිසරය. ඉතින් එනවද බයික් රයිඩර් කෙනෙක් විදියට ඩුබායි යන්න? ඩුබායි ගිහිල්ලා ඒ ඔයාගේ තරුණ හීනෙට යන්න අවස්ථාව පාර හදාගන්න. අනිවාර්යෙන්ම එනවා ඉතින් අපිට පුළුවන් තරම් උදව් කරන්න ඉතින් අපි එනවා අනිවාර්යෙන්ම. ලංකාවේ කවදාවත් වැඩ කරලා එහෙම පඩියක් ගන්න බෑනේ. ඇත්තටම සතුටුයි. විශේෂ දෙයක් මතක් කරන්න ඕන, සමහර විට ඔයා හිතන්න පුළුවන් ඩුබායි ලයිසන් එක ගන්නෙ කොහොමද කියලා. හරිම සරලයි. ගල්ෆ් ගේට් අපේ අනුබද්ධිත ආයතනයක් තියෙනවා යුරෝ ගේට් ආයතනය. ඒ හරහා අපි පාඨමාලාවක් සකස් කරලා තියෙනවා මේ ලයිසන් එක ලබා ගන්න. ඒ පාඨමාලාවට අවශ්‍ය ක්‍රම සහ විධිවිධානත් එක්ක. ඉතින් ඒ පාඨමාලාවට සාර්ථකව මුහුණ දීම තුලින් ඔයගොල්ලන්ට ඩුබායි ගිහිල්ලා ඉතාමත් පහසුවෙන් ඒ ලයිසන් එක ලබා ගන්න පුළුවන්.